ගියා. මේ කතාව එක ගියා ඇතුළාන්තයේ දෙයක් ගැන ඌ ආපු තැන ඔක්කොපතන ඒ තමයි චන්ද්‍රපාල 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 හුත්තෝ හුත්තෝ ඌ තමයි චරිතය ඔක්කොපතනය රජ කරවන කාටත් හරි අයසට අන්තිමට ඇටේ වැදුන බූරු ඇද ගියා යා. මං තමයි චන්ද්‍රපාල අහගෙන ඉන්න රපතිතර කෙල්ලෝ හෙළුවෙන් ඇවිදින සමාජයක උන් ඉල්ලන්නේ අවධානය දුන්නොත් නංගි උඹව අරන් යන්න වෙයි ඇදකට දවසක් මම සුමනට ඇරපු වෙලේ මගේ දකුණු ඇටේ වැදුන බූරු ඇටේ එදා පටන් මං තනි ඇටයෙක් වුණා ඒ තාම නගින් ඉන්නවා ඔකපතනේ කෙල්ලෝ. Oh no. මේ කතාව එක ගැන ඇතුළාන්තය දෙයක් ගැන ඌ ආපු තැන ඔකපතනය ඒ තමයි චන්ද්‍රපාල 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 හුත්තෝ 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 ඌ තමයි චරිතය ඔකපතනය රජ කරවන කාටත් හරි අයසට අන්තිමට ඇටේ වැදුන බූරු ඇද ගියා යා. මං තමයි චන්ද්‍රපාල අහගෙන ඉන්නේ රැප කෙල්ලෝ හෙළුවෙන් ඇවිදින සමාජයක උන් ඉල්ලන්නේ අවධානය දුන්නොත් නංගි උඹව අරන් යන්න වෙයි ඇදකට දවසක් මම සුමනට ඇරපු වෙලේ මගේ දකුණු ඇටේ වැකුණ බූරු ඇටේ එදා පටන් මං තනි ඇටයෙක් වුණා ඒ තාම නගින් ඉන්නවා ඔකපතනේ කෙල්ලෝ..